ස්මාර්ට් හෝම් එක ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. අපි මුලින්ම බලමු මෙන්න මේ ස්මාර්ට් ප්ලග් එක ගැන. මේකෙන් ඔයාලට කරගන්න පුළුවන් දේ තමයි ඔයාලගේ ඕනිම ඉලෙක්ට්‍රොනික උපකරණයක් මේක හරහා ස්මාර්ට් කරගන්න පුළුවන්. මේ ප්ලග් එකේ ඇම්පියර් 16ක් දෙන්න පුළුවන් නිසා AC එකකට, හීටර් එකකට වගේ ඕනිම ඩිවයිස් එකකට කනෙක්ට් කරන්න පුළුවන්. ඔයාගේ ස්මාර්ට් ෆෝන් එකෙන්ම ටයිමිං වලට කන්ට්‍රෝල් කරන්නත් පුළුවන්. ඒ වගේම මෝටර් එකකට ඔය වගේ ඕනිම දෙයකට මේ ප්ලග් එක හරහා දෙන්න පුළුවන්. මේකේ බටන් එහෙවුත් වෙනවා මෙන්න මේ විදිහට. ඔයාලට ෆෝන් එකට කන්ට්‍රෝල් කරගන්නත් පුළුවන්. ඒ වගේම මේකේ පවර් මොනිටර් ඔප්ෂන් එකක් තියෙනවා. ඔයාලන්ට යූසර් මෙනු එකෙත් බලා ගන්න පුළුවන්. ගොඩක් විස්තර තියෙනවා. මේකේ තියෙනවා පවර් මොනිටර් ඔප්ෂන් එකකුත් ඒ වගේම සෙටප් කරගන්න විදිය සහ ස්මාර්ට් ලයිෆ් ඇප් එක ගන්න විදිය. මේ දේවල් ඔක්කොම මේකේ අඩංගු වෙලා තියෙනවා. පවර් මොනිටර් වලින් කරගන්න පුළුවන් දේ තමයි ඔයාලට පුළුවන් මේ වෙලාවේ يعني මේ ස්විච් එක සම්බන්ධ කරලා තියෙන වෙලාවේ මේ ස්විච් එක ගන්න පවර් එක මැනගන්න බලා ගන්න. කොච්චර ඇම්පියර් ගණක් ගන්නවද? කොච්චර පවර් එකක් ගන්නවද කියලා බලා ගන්න පුළුවන්. එතකොට ඒ වගේම මාසය අවසානයේ ගිහිල්ලා තියෙන ඒකක ගන්න ඕගොල්ලන්ට බලා ගන්නත් පුළුවන් මෙන්න මේ ස්විච් එක හරහා. එතකොට මේකේ ගහලා තියෙනවා 16 ඇම්පියර් කියලා. එතකොට මේක තමයි මේ ප්ලග් එක. මේ ප්ලග් එකෙන් ඔයගොල්ලන්ට කරගන්න පුළුවන් දේවල් ටික තමයි මම මේ පැහැදිලි කරේ. හරි. අපි ඊළඟට බලමු මේක පැත්තකින් තියලා අපි ගාව තියෙනවා තව ප්‍රොඩක්ට් එකක්. මේක ඇවිල්ලා මිනි ස්මාර්ට් ස්විච් එකක්. Wifi මිනි ස්මාර්ට් ස්විච් එකක්. මේකත් අර කලින් ප්ලග් එක වගේමයි මේකේ තියෙනවා නෝමල් එකකුත්. ඒ කියන්නේ පවර් මොනිටර් නැති නෝමල් ෆෝන් එකේ නෝමල් විදිහට කන්ට්‍රෝල් කරන්න පුළුවන් එකකුත් තියෙනවා. ඒ වගේම මේ ස්විච් එක අපි ගාව මේ දෙකම තියෙනවා. මේ ස්විච් එක පවර් මොනිටර් එක. මේකෙත් පුළුවන් ඔයාලා මොකක් හරි සම්බන්ධ කරන ඩිවයිස් එක කොච්චර පවර් එකක් ගන්නවද, එකක කීයක් ගිහිල්ලා තියෙනවද වගේ දේවල් බලා ගන්න. ඒ වගේම ඔයාගේ ගෙදර ලයිට්ස් වලට වගේ ඕනිම දෙයකට මේක සම්බන්ධ කරගන්නත් පුළුවන්. මේක ෆෝන් එකෙන් ඒ වගේම කන්ට්‍රෝල් කරන්නත් පුළුවන්. ඔයාලට ලෝකෙ කොහේ හිටියත් ෆෝන් එකෙන් ඔයාලගේ ගෙදර තියෙන ඩිවයිස් කන්ට්‍රෝල් කරන්නත් පුළුවන්. ඒ වගේම මේ ප්ලග් එකත් ඔයාලට ලෝකෙ කොහේ හිටියත් කන්ට්‍රෝල් කරන්න පුළුවන් විදිහට තමයි හදලා තියෙන්නේ. ඔයාලා ගෙදර හිටියේ නැතත් ඔයාලට පුළුවන් ගෙදර තියෙන ඕනිම ඩිවයිස් එකක් ටයිමිං වලට ඔන් ඔෆ් වෙන්න හදන්න මේ ප්ලග් එක පාවිච්චි කරලා වගේම මෙන්න මේ ස්විච් එක පාවිච්චි කරලා. එතකොට මේ දෙකෙන්ම ගොඩක් වෙලාවට වෙන්නේ එකම වගේ කාර්යයක්. මේක තියෙන්නේ සවි කරගන්න. මේක නම් ගොඩක් ලේසි ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න. plug and play විදිහට තමයි මේක හදලා තියෙන්නේ. මේ හැම එකකම මිල ගණන් අපි description එකේ දාලා තිනවා. ඔයගොල්ලන්ට description එකට ගිහිල්ලා බලන්න පුළුවන්. ඒ වගේම අපේ website එකේ මිල ගණන් දාලා තියෙනවා. දැන් අපි බලමු smart gate control එකක් තියෙනවා අපි ගාව. පොඩ්ඩක් අපි මේක ගැන පොඩ්ඩක් බලමු. ඔයාලට පුළුවන් ඔයගොල්ලෝ කොහේ හිටියත් කියන්නේ මේකත් ස්මාර්ට් Wi-Fi වලින් තමයි වැඩ කරන්නේ. ඔයගොල්ලෝ ලෝකේ කොහේ හිටියත් මේක හරහා ඔයගොල්ලන්ට පුළුවන් ඔයාලගේ ගෙදර තියෙන ගේට් එක කන්ට්‍රෝල් කරන්න. එතකොට මම පෙන්නන්නම් මේකේ තියෙන දේවල් ටික. එතකොට මේ තියෙන කන්ට්‍රෝල් යුනිට් එක, මේ යුනිට් එක ඔයගොල්ලන්ට කෙලින්ම ප්ලග් කරන්න පුළුවන් කරන්ට් එකට මේ විදිහට. එතකොට මේ තියෙන්නේ අපේ අවුට්පුට් එකට දෙන්න තියෙන වයර්ස් දෙක. ඔයගොල්ලෝ පුෂ් බටන් එකක් දාලා තියෙනවා. මේ පුෂ් බටන් එකට මේක දෙන්න පුළුවන්. ඒ වගේම මේ තියෙන සෙන්සර් එක. මේක ඔයගොල්ලන්ට ගොඩක් වටිනවා. මේ තියෙන සෙන්සර් එක. මේ සෙන්සර් එක මාර්ගයෙන් ඔයගොල්ලන්ට පුළුවන් මේ ගේට් එක ඕපන් වෙලාද ක්ලෝස් වෙලාද තියෙන කියලා බලා ගන්න. එතකොට ෆෝන් එකේ ඇප් එකෙන්ම පෙන්නනවා ගේට් එක ඕපන් වෙලාද ක්ලෝස් වෙලාද කියලා. ඒ වගේම කවුරු හරි හදිස්සියේ ගේට් එක ඕපන් කළොත් ඔයගොල්ලන්ගේ ෆෝන් එකට නොටිෆිකේෂන් එකක් එනවා ගේට් එක ඕපන් වුණා කියලා. ඒ වගේ සිකියුරිටි පැත්තෙනුත් හොඳ ඔප්ෂන් එකක් තියෙනවා මේකත් එක්ක. එතකොට මේ තියෙන්නේ යූසර් මැනුවල් එකේ ඒ කියන්නේ ඉන්ස්ටෝල් කරගන්න තියෙන විස්තර ඔක්කොම මේකේ තියෙනවා. ඔයගොල්ලන්ගේ ගේට් එකට මේක සම්බන්ධ කරගන්න පුළුවන්. ඒ වගේ මේ සම්බන්ධ කරගන්න අවශ්‍ය වෙන ඉතුරු අවශ්‍ය වෙන කලමනා ඔක්කොම ටික මේ පැකේජ් එකත් එක්ක එනවා. ඒ වගේම මේක වොයිස් කන්ට්‍රෝල් වලටත් සපෝට්. ඔයගොල්ලන්ට Google Assistant, එතකොට Amazon Alexa ඔය වගේ ඕනිම වොයිස් කන්ට්‍රෝල් එකකින් මේ ප්‍රොඩක්ට් එකත් කන්ට්‍රෝල් කරලා බලමු. මේ අපි දැන් හඳුන්වලා දීපු හැම එකම එහෙමයි මේ ප්ලග් එක. එතකොට මෙන්න මේ ස්විච් එක මේ ඔක්කොම වොයිස් කන්ට්‍රෝල් වලට සපෝට් කරනවා. මේ ගේට් කන්ට්‍රෝල් එකත් ඒ විදිහටම සපෝට් කරනවා. ඔයාලට මේ පැකේජ් එකත් එක්ක මෙන්න මේ බඩු ටික තමයි ඔක්කොම හම්බ වෙන්නේ. ඒ කියන්නේ සවි කරගන්න අවශ්‍ය සියලුම උපාංග ටික මේකත් එක්ක හම්බ වෙනවා. අනිත් දේ මේකේ තියෙන වැදගත්ම දේ තමයි අර වගේ නොටිෆිකේෂන් එකක් එන නිසා ආරක්ෂාව පැත්තෙන් ගත්තොත් ඉතා හොඳ ප්‍රොඩක්ට් එකක් කියලා කියන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ ගෙදර ආරක්ෂාව ගැන සැලකිලිමත් වුණොත් කවුරු හරි ගේට් එක
මොකක් හරි හේතුවකින් අපි ගෙදර නැති වෙලාවක ඕපන් කරොත් ඕගොල්ලන්ට නොටිෆිකේෂන් එකක් එනවා ගේට් එක ඕපන් කළා කියලා. එතකොට ඒක ගොඩක් වටින ඔප්ෂන් එකක් මේකත් එක්ක හම්බ වෙනවා. ඔයාලට ෆෝන් එකම ගේට් එක ඕපන් කරන්න ක්ලෝස් කරන්න උනත් පුළුවන්. හරි. අපි ඊට පස්සේ බලමු අපි ගාව තව අලුත් ප්‍රොඩක්ට් එකක් තියෙනවා. ස්මාර්ට් බල්බ් එක. මේකත් Wi-Fi RGB light එක. මේකේ කලර්ස් ගොඩක් තියෙනවා. මේකේ ඔයගලන්ට පේනවා මේකේ තියෙනවා 16 million කලර්ස් කියලා. මේකේ කම්බිනේෂන් එක යන්න පුළුවන්. ගොඩක් හොඳ ඔප්ෂන්ස් ටිකක් තියෙනවා. එතකොට මේකේ තියෙනවා Android iOS ඇප්ලිකේෂන් එකක් තියෙනවා. එකෙන් කන්ට්‍රෝල් කරන්න පුළුවන්. ඒ වගේම room theme එකක් දෙන්න පුළුවන්. music advanced mode කියන්නේ මේක ඔයාලා මොකක් හරි පාටි එක වගේ නම් ඔයගොල්ලන්ගේ සින්දු වලට අනුව පාට වෙනස් වෙන්න හදන්න පුළුවන්. ඒ වගේම ෂෙඩියුල් කරන්න on off කරන්න ඒ ඔප්ෂන්ස් ටිකක් තියෙනවා. ඒ වගේම මේකේ voice control තියෙනවා. Amazon Alexa, Apple Siri, Google Assistant ඔය ඔක්කොම පුළුවන්. මේ වගේ ස්මාර්ට් හෝම් සිස්ටම් ඉන්ටිග්‍රේෂන් එකක් කරන්න පුළුවන් විදිහට තමයි මේ බල්බ් එකත් හඳුන්වලා දීලා තියෙන්නේ. එතකොට මේකත් ඔයගොල්ලෝ ලෝකෙ කොහේ හිටියත් ෆෝන් එකෙන්ම කන්ට්‍රෝල් කරන්න පුළුවන්. හොඳ එළියකුත් තියෙනවා. මම මේකේ එළිය තියෙන වීඩියෝ එකක් වෙනම අපේ page එකේ දාන්නම්. ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. එතකොට කලර්ස් මාරු වෙන එකකුත් දාන්නම්. මේකෙත් තියෙනවා මැනුවල් එකක්. මේ තියෙන්නේ මැනුවල් එක. ඔයගොල්ලන්ට මැනුවල් එකෙන් බලලා බල්බ් එක සෙටප් කරගන්නත් පුළුවන්. එතකොට මේ බල්බ් එකේ තියෙන තවත් විශේෂත්වය තමයි මේක ඔයාලට මෝඩ්ස් තියෙනවා. ඒ කියන්නේ එක එක මෝඩ්ස් තියෙනවා. රීඩින් මෝඩ් එක, එතකොට ස්ලීපි මෝඩ්, ඒ වගේ මේක ඩිම් කරන්නත් පුළුවන්. මේක ගොඩක් වැදගත්. මේක පොඩි ළමෙක් වගේ ඉන්න කාමරයකට එහෙම ගොඩාක් වටින බල්බ් එකක් කියලා හිතෙනවා. මොකද ඩිම් කරන්න පුළුවන්. ඒ වගේම කලර්ස් චේන්ජ් කරන්න පුළුවන්. ඇහැට පහසු කලර් එකක් දාලා තියන්නත් පුළුවන්. ඒ ඔක්කොම ඔයාලට ඔයාලගේ ෆෝන් එකෙන්ම කන්ට්‍රෝල් කරන්න පුළුවන් විදිහට තමයි මේක හදලා තියෙන්නේ. ඔයගොල්ලෝ ලෝකේ කොහේ හිටියත් මේ බල්බ් එකත් ඔයගොල්ලන්ට on off කරන්න පුළුවන්. ෂෙඩියුල් වලට on off වෙන්න හදන්නත් පුළුවන්. හරි. අපි ඊට පස්සේ බලමු මෙන්න මේ ප්‍රොඩක්ට් එක ගැන. ටිකක් ලොකු බොක්ස් එකක ඇවිල්ලා තියෙන ප්‍රොඩක්ට් එකක් කියලා ඔයගොල්ලන්ට පේනවා පිටින් බැලුවාම. මේක තමයි Wifi Smart Wall. සෙල්ලම අපි ප්‍රොඩක්ට් එක පොඩ්ඩක් එළියට අරන් බලමු. මේක ගොඩක් බරයි. මොකද ප්‍රීමියම් ක්වොලිටි එකක් තියෙනවා ඒ වගේම. හරි. ගාලා තියෙනවා ස්මාර්ට් වෑල් කන්ට්‍රෝලර්. ඔයගලන්ට අයිඩියා එකක් තියෙනවද මේ ප්‍රොඩක්ට් එක මොකක්ද කියලා? මේක ඔයාලගේ වතුර ලයින් එකක් හරි එහෙම නැත්නම් ගෑස් ලයින් එකක් හරි ඔය වගේ ඕනිම එකක් ෆෝන් එකෙන් කන්ට්‍රෝල් කරන්න පුළුවන්. මේකත් ස්මාර්ට් ෆෝන් එකෙන් කන්ට්‍රෝල් කරන්න පුළුවන්. ඕගොල්ලන්ට පුළුවන් ඔයාලගේ තියෙන වතුර ලයින් එකකට මේක තියෙන අපි දන්නවා වෑල් තියෙනවා. වෑල්ස් වලට ස්ටොක් වෑල්ස් තියෙනවා. ඒ වෑල් එකට සම්බන්ධ කරන්න පුළුවන් විදිහට තමයි මේක හයි කරලා තියෙන්නේ. එතකොට මේක ෆෝන් එකෙන් මෙන්න මේ විදිහට හැරෙනවා. ඔන්න ඔය විදිහට හැරෙනවා. එතකොට ඒකෙන් වෙන්නේ ඔයාලට පුළුවන් මේකේ තව ෂෙඩියුල් කරන්න ටයිමින් වලට. අපි හිතමුකෝ ඔයාලා පොලිටනල් එහෙම නැත්නම් ග්‍රීන් හවුස් එකක් වගේ දෙයක වටින වගාවක් කරනවා කියලා. වටින භෝගයක් වගා කරනවා නම් ඕගොල්ලන්ට ගොඩක් මේක වටිනවා. මොකද හරියට වෙලාවට කලාවට වතුර ටික දාන්න පුළුවන්. පෝර ටිකට යන ලයින් එකට මේක සම්බන්ධ කරලා හරියට වෙලාවට කලාවට පෝර ටික දාගන්න පුළුවන්. මේකෙන් ඔටෝමේෂන් කරන්න පුළුවන්. ඔයාලගේ තියෙන වගාවක් ඔටෝමේට් කරන්න පුළුවන්. හරියට උදේට වතුර ටික වැටෙන්න ඔයාලා හිටියේ නැතත් වතුර ටික ඔටෝ වැටෙන්න ඒ වගේ දේවල් කරගන්න පුළුවන්. ටයිමින් වලට පෝර ටික ඕනනම් දාගන්න ඒ වගේ කරගන්න පුළුවන්. ඒ වගේම මේක හයි කරන්න අවශ්‍ය කරන ඔක්කොම ටික එනවා. මේ තියෙන්නේ පවර් පැක් එක. ඒකත් එනවා මේ බොක්ස් එකේම ඇතුලේ. ඒ වගේම මේකේ තියෙනවා මැනුවල් එකත්. මේ තියෙන මැනුවල් එක. මැනුවල් එකේ තියෙනවා ඔක්කොම විස්තර ටික. ඒ වගේම මේකත් වොයිස් කන්ට්‍රෝල් කරන්නත් පුළුවන්. මේකත් ඔයගොල්ලන්ට Wi-Fi හරහා සහ Bluetooth වෙනුත් වැඩ කරනවා. ෆෝන් එකේ කියන්නේ ඔයාලා ළඟ ඉන්නවා නම් Bluetooth වෙනුත් වැඩ කරනවා. ඔයාලා වෙන කොහේ හරි ඈතක හිටියත් Wi-Fi වලින් මේක කන්ට්‍රෝල් කරන්න පුළුවන් විදිහට තමයි හදලා තියෙන්නේ. එතකොට මම හිතනවා මේක ගොඩක් වටීවි ලොකු වගාවක් කරන කෙනෙක්ට හරි එහෙම නැත්නම් ග්‍රීන් හවුස් වගේ කරන කෙනෙක්ට ගොඩක් වටිනවා. වෙලාවට කලාවට වතුර ටික දාගන්න. ඒ වගේම ඔයාලා කොහේ හරි ඈතක ගියත් ඔයාලට අවශ්‍ය විදිහට වතුර ටික දාන්න පුළුවන්. ඔයාලා හිටියේ නැතත්. ඉතින් එතකොට වතුර නැතුව වගාවට වෙන හානිය, පෝර නැතුව වගාවට වෙන හානිය වළක්ව ගන්න ගොඩක් මේ ප්‍රොඩක්ට් එක වටිනවා. ඉතා හොඳ විසඳුමක් තමයි මේක. ඔයගොල්ලන්ගේ වගාව පරිස්සම් කරගන්න පාවිච්චි කරන්න පුළුවන් ප්‍රොඩක්ට් එකක් කියලා තමයි අපිට හඳුන්වලා දෙන්න පුළුවන්.
හරි. හරි. එතකොට මේ තියෙන්නේ ඔයාගේ ගෙදරට ලස්සන මොඩර්න් ලුක් එකක් ගන්න ගමන්ම මුළු ගෙදරම ස්මාර්ට් කරගන්න පුළුවන් ප්‍රොඩක්ට් එකක්. හරිද? මේක Wifi Smart Touch Sensitive ස්විච් එකක්. මේකේ තියෙනවා 1 ගෑන් ඉඳලා 4 ගෑන් වෙනකම්. මේ තියෙන්නේ 4 ගෑන් ස්විච් එක. මේක සුදු එක. මේකෙම බ්ලැක් එකක් එනවා. මම එකක් පෙන්නන්නම්. මේකෙම බ්ලැක් එකකුත් එනවා. මේකත් අර වගේම ඕගොල්ලොන්ට ලෝකෙ කොහේ හිටියත් ෆෝන් එකෙන් ඔන් ඔෆ් කරන්න, ඒ වගේම වොයිස් කන්ට්‍රෝල් කරන්න වගේ ඔප්ෂන් ගොඩක් තියෙන ස්විච් එකක්. හරි. අපි බලමු මේක white 3 ගෑන් එක. හරි. එතකොට මේක තියෙන white 2 ගෑන් එක. මම ඔයාලට black එකකුත් පෙන්නන්නම්. මේ තියෙන black එක. මේක ඔයාලට capacity එකකුත් එනවා. ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ තියෙන normal wiring line එකට මේ capacity එක දීලා සවි කරගන්න පුළුවන්. මම ඒ විස්තර කියන්නම් පැහැදිලිවම. මේ තියෙන්නේ black එක. මේ තියෙන black එක, මේ තියෙන white එක. දෙකේම හොඳ finish එකක් තියෙනවා. මේ ඉස්සරහා තියෙන glass එකක්. glass panel එකක්. එතකොට මේකේ පුළුවන් ඔයගොල්ලෝ කොහේ හිටියත්, ඔයගොල්ලෝ ලෝකෙ කොහේ හිටියත් ෆෝන් එකෙන් ඔයගොල්ලන් ගෙදර තියෙන lights ටික control කරන්න, ඒ වගේම timing වලට on off වෙන්න දෙන්න හදන්න පුළුවන්. මෙන්න මේ capacity එක පාවිච්චි කරලා ඔයගොල්ලන්ට ගෙදර තියෙන normal wiring එකට සම්බන්ධ කරගන්නත් පුළුවන් විදිය තමයි හදලා තියෙන්නේ. එතකොට ඔයාලට පුළුවන් ඔයගොල්ලන් ගෙදර තියෙන normal wiring එකටම සම්බන්ධ කරන්න. නැත්නම් මේකේ neutral එකක් දාලා සම්බන්ධ කරන්නත් පුළුවන්. ඒ කියන්නේ smart wiring එකක් කරලා තියෙනවා නම් neutral එක දාලාම හයි කරන්නත් පුළුවන්. normal wiring එකේදී ආයේ neutral එකක් අදින්න වද වෙන්න ඕනේ නැහැ. ඕගොල්ලන්ට මේ capacity එක දාලා ඒක ඒ විදිහටම කරගන්න පුළුවන්. තියෙන wiring එකේම කරගන්නත් පුළුවන්. එතකොට මේකෙත් තියෙනවා switch එක අතින්වත් අල්ලන්නේ නැතුව ඕගොල්ලන්ට voice control කරන්නත් පුළුවන්. Google Assistant, එතකොට Alexa වගේ ඕනිම එකකින් ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ ගෙදර තියෙන lights on off කරගන්න. ඕගොල්ලෝ ඒ වගේම කොහේ හරි ගිහිල්ලා ඉන්නවා නම් ඕගොල්ලන්ට අවශ්‍ය වෙලාවෙදී timing වලට on off වෙන්න මේ product එක use කරලා light on off වෙන්න හදන්නත් පුළුවන්. එතකොට ඒකෙම තව එනවා smart socket එක. මේ තියෙන්නේ ඒ smart socket එක. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒකෙත් තියෙනවා white එකයි black එකයි. මේකත් 16 ampere ගන්න පුළුවන් product එකක්. මේකත් touch sensitive අරක වගේම. ඒ වගේම මේකෙත් තියෙන හොඳ glass panel එකක්, හොඳ premium quality එකක් තියෙනවා. මේකෙත් 16 ampere ගන්න පුළුවන්. watt 3000ක් load කරන්න පුළුවන් කියලා මේකේ තියෙනවා. ඔයාලට පේනවා ඇති. ඒකෙම black එකක් තියෙනවා. අපි බලමු black එක. මේ තියෙන black එක. ඒකෙත් ඔයගොල්ලන්ට user manual එක එනවා කොහොමද සම්බන්ධ කරගන්නේ වගේ දේවල් විස්තරات එක්ක ඔක්කොම. ඒ වගේම මේකෙත් power monitor option එක තියෙනවා. ඔයගොල්ලන්ට ගිය power එක මැනගන්න වගේ ඔක්කොම දේවල් ටික කරගන්න පුළුවන්. ලොකු user manual එකක් මේකේ තියෙනවා. ඒ වගේම මේ product එකත් හොඳ modern look එකක් ඔයගොල්ලන්ගේ දෙකට ගන්න පුළුවන් විදිහට තමයි හදලා තියෙන්නේ. හරි. අපි ගාව තියෙන අන්තිම product එක තමයි මේ තියෙන්නේ. මේක LED strip එක. ඔයාලගේ ගෙදර ගොඩක් ලස්සන කරගන්න පුළුවන් මේක පාවිච්චි කරලා. හොටෙල් එකක් වගේ නම්, ගයක් වගේ නම්, එතකොට වාහනයක්, එහෙමත් නැත්නම් ගේමින් රූම් එකක් හදනවා නම් මේ ඕනි දෙයකට මේ LED strip එක පාවිච්චි කරන්න පුළුවන්. කලර්ස් ගොඩක් තියෙනවා. මේ රිමෝට් එකේ තියෙන කලර්ස් ටික ඔක්කොම පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේක සාමාන්‍යයෙන් ගෙදරක සිවිලිමක එහෙම නැත්නම් හොටෙල් එකක සිවිලිමක වගේ ගැව්වොත් ගෙදෙට්ට අමුතුම ලුක් එකක් ගන්න පුළුවන්. මේකේ 5 මීටර් ඉඳලා ඉස්සරහට තියෙනවා. ඒ කියන්නේ 5 මීටර් 10 මීටර් මේ විදියට ඔයගොල්ලන්ට කැමති විදියට ගන්න පුළුවන්. කලර්ස් ගොඩක් තියෙන නිසා හොඳ ලුක් එකක් ගෙදෙට්ට ගන්න පුළුවන්. එතකොට ওই විදියට තමයි අපේ ප්‍රොඩක්ට් ටික තියෙන්නේ. ඔයගොල්ලන්ට කැමති විදියකට තෝරලා ගන්න පුළුවන් අපේ ප්‍රොඩක්ට්ස්. මම පෙන්නන්නම් තව අපේ black එකේ 4 ගෑන් එක. මේ තියෙන black 4 ගෑන් එක.
ඔය වගේ ඕගොල්ලන්ට බ්ලැක් එකේ මේකේ ටච් ස්විච් වල 1 ගෑන් ඉඳලා 4 ගෑන් එනකම් වයිට් එකනුයි බ්ලැක් එකනුයි කැමති විදියට ගන්න පුළුවන්. හරි එහෙනම් බොහොම ස්තුතියි අපිත් එක්ක සම්බන්ධ වුණ හැමෝටම. එතකොට මේ ප්‍රොඩක්ට් හැම එකකම මිල ගණන් අපි අපේ පෝස්ට් එකේ දාලා තියෙනවා. ඒ කියන්නේ ඩිස්ක්‍රිප්ෂන්ස් වල දාලා තියෙනවා. අපේ වෙබ්සයිට් එකට ගිහිල්ලා බලා ගන්නත් පුළුවන්. ඕගොල්ලන්ට smarthomelk.com කියන වෙබ්සයිට් එකේ මේ හැම ප්‍රොඩක්ට් එකක්ම තියෙනවා. ඒකෙන් ඔයගොල්ලන්ට මිල ගණන් බලා ගන්නත් පුළුවන්. ඒ වගේම ඔන්ලයින් ඕඩර් කර ගන්නත් පුළුවන්. ඒ වගේම ඔයගොල්ලන්ට ඕන නම් තව විස්තර දැනගන්න මේ මොන හරි ප්‍රොඩක්ට් එකක් මිලදී ගන්න අපේ ෆෝන් නම්බර්ස් දාලා තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඔයගොල්ලන්ට පුළුවන් ෆෝන් නම්බර්ස් වලට කෝල් එකක් දීලා ඕඩර් එකක් දාගන්න. සම්බන්ධ වුණ හැමෝටම ගොඩක් ස්තුතියි. එහෙනම් මේ වගේම තවත් අලුත් වීඩියෝ එකකින් අපි හම්බෙමු. හැමෝටම thank you.